ප්‍රභාත් ඒ වගේම අනාගත සතුන් මහනගර සභාවේ මන්ත්‍රීතුමා ඉඳලාගේ අවසරයි, අනිත් අවසරයි. මම විශේෂයෙන් මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා ප්‍රභාත් අල්විස් මැතිතුමාට, අපේ කොට්ඨාස දැනෙන්න කාර්යාලය කාර්යාලය විවෘත කරන්න කාරණා කැබිනට් සම්බන්ධ වගේ ගෞරවනීය උත්සවය කණ්ඩායමේ වගේම කියන්න ඕනි අපි මේ මැතිවරණ ව්‍යාපාරය පටන් ගත්තේ එක්කෙනෙක් හරි මහනගර සභාවට යනවා කියන දැඩි අධිෂ්ඨානය. හැබැයි ඒකේ ප්‍රතිඵලයක් හැටියට දැන් අපිට පේනවා, විශ්වාස කරනවා පහක් හයක් පරිසර කොටේ හතක් යයි කියලා. ඒ තරම් හොඳ ප්‍රවණතාවයක් අපේ පක්ෂයේ ඉල්ලුමක් දැන් හැදෙමින් පවතිනවා..